ආයුබෝවන් සුබ දවසක් වෙන්න කියලා හැමෝටම ප්‍රාර්ථනා කරනවා. ඒ වගේම ඇස්ට්‍රෝ සිද්මා YouTube channel එකට මම ඔබව සාදරයෙන් පිළිගන්නවා. ඉතින් අපි කවදම හරි දවසක හිතලා තියෙනවද ඇයි අපිට ජීවිතේ මේ වගේ දේවල් වෙන්නේ කියලා? ඒ වගේම හිතලා තියෙනවද ඇයි මටම මෙහෙම වෙන්නේ? ඇයි මගේ දේවල් මෙහෙම ප්‍රමාද වෙන්නේ? ඉතින් මං අද ඉඳලා මේ චැනල් එකෙන් ඔයාලට ඒවට විසඳුම් අරගෙන එන්න පොරොන්දු වෙනවා. රැකියාව, විවාහය, ආදරය, සෞඛ්‍යය, අනාගතය මේ හැමදේම අපේ ග්‍රහ චක්‍රයට අනුවයි සිද්ධ වෙන්නේ. ඉතින් මේ හැම දේමත් එක්ක ඔයාගේ අනාගතය හෙළි කරන නවතම ජ්‍යොතිෂය ඒ වගේම ටැරොට් චැනල් එකක් තමයි මම මේ ආරම්භ කරලා තියෙන්නේ. හැමෝටම ආරාධනා කරනවා මගේ මේ චැනල් එකත් එක්ක එකතු වෙන්න. ඒ වගේම චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරන්න කියලත්. ඒ වගේම මම මේ චැනල් එක හරහා බලාපොරොත්තු වෙනවා ග්‍රහ බලය ගැනත් ටැරොට් කාඩ් මගිනුත් ගැඹුරු විශ්ලේෂණයක් ලබා දෙන්න. ඒ වගේම ටැරොට් රීඩින් අවශ්‍ය නම්, ඒ වගේම ග්‍රහ පිහිටීම, ඒ හැමදේම ගැන විස්තර අවශ්‍ය නම් ඔයාලත් කමෙන්ට් කරගෙන යන්න උපන් දිනය, උපන් වේලාව සහ උපන් ස්ථානය අනිවාර්යෙන්ම. මං ඒ අනුව ඔයාලට අනාවැකි ලබා දෙන්නම් ඉස්සරහට. මේ වගේ අනාගත අනාවැකි, වාසනාවන්ත වෙලාවන් සහ ජීවිතය සාර්ථක කරගන්න උපදෙස් දැනගන්න නම් ඇස්ට්‍රෝ සිද්මා චැනල් එක අදම සබ්ස්ක්‍රයිබ් කරන්න. ඒ වගේම වීඩියෝ එකටත් ලයික් එකක් දාන්න ඔබේ ලග්නය කමෙන්ට් කරන්න, උපන් වේලාව, උපන් ස්ථානය, උපන් දිනයත් කමෙන්ට් කරන්න. ඒ අනුව මම ඔබට රිප්ලයි කරන්නම්. ඔබගේ ජීවිතයට වාසනාව, සතුට සහ සාර්ථකත්වය ලැබෙන්න කියලා මං හදවතින්ම ප්‍රාර්ථනා කරනවා. මං ඉක්මනින්ම අලුත් වීඩියෝ එකත් එක්ක හමු වෙන්නම්. ස්තුතියි. නැවත එන්නම්.